මේ තියෙන මං හදු පවබෑන්ක එක මේ විදියට ෆෝන් එක චාර්ජ් කරගන්න පුළුවන්. සුබ දවසක් හැමෝටම අපි බලමු කොහොමද පවබෑන්කයක් හදාගන්න කියලා මේ වීඩියෝ එකින්. මේ තියෙන පවබෑන්ක් චාර්ජිං සර්කිට් බෝඩ් එක එක බැටරියේ පොසිටිව් පැත්ත තියෙනවා මෙතන. ඒ වගේම නෙගටිව් පැත්ත සම්බන්ධ කරන තැන මෙතන තියෙනවා. ඒ වගේම BMS සර්කිට් එක තියෙනවා බැටරි මැනේජ්මන්ට් කරන්න. මැද්දේ තියෙන IC එක තමයි ඩිස්ප්ලේ එක කන්ට්‍රෝල් කරන IC එක. ඒ වගේම මේ පැත්තේ කොනේ ෆ්ලෑෂ් ලයිට් එකක් තියෙනවා, LED ලයිට් එකක්, ඔන් ඔෆ් ස්විච් එක තියෙනවා. ඒ වගේම මේකේ වෝල්ටේජ් එක බූස්ට් කරනවා 1 ampere 2 ampere වලට. මේකේ පළවෙනි USB port එකෙන් ampere එකක output එකක් ගන්න පුළුවන්. දෙවෙනි USB port එකෙන් ampere දෙකක output එකක් ගන්න පුළුවන්. මැද තියෙන micro USB port එකෙන් තමයි මේක charge කරන්නේ. ඒ වගේ මෙතන බැටරි ඔයාලට පේන බැටරි දාන බැටරි රින කියලා ගහලා තියෙනවා. මේ දෙකට තමයි බැටරිය කනෙක්ට් කරන්න ඕනේ ඔයගොල්ලෝ. අපිට මේ සර්කිට් එකෙන්ම බැටරිය charge කරන්න පුළුවන්. ඒ වගේම power bank එක විදිහට USB port එකෙන් use කරන්නත් පුළුවන්. අපි බලමු මේ සර්කිට් එකෙන් කොහොමද power bank එකක් හදාගන්නේ කියලා ලේසියෙන්ම. මම මේ සර්කිට් බෝඩ් එක මිලදී ගත්තේ AliExpress එකෙන්. ඩිස්ප්ලේ එක නැති බෝඩ් එක රුපියල් 192කට ගන්න පුළුවන්. ඒ වගේම ඩිස්ප්ලේ එක තියෙන එක 470ක් වගේ වෙනවා. ඔයාලා මේක බලන්න AliExpress එකේ වගේම දරාස් එකේ මේ සර්කිට් බෝඩ් ගන්න තියෙනවා. අපි දැන් බලමු කොහොමද power bank එක හදන්නේ කියලා. මේ තියෙන මම ලැප්ටොප් එකකින් ගලවගත්ත lithium ion battery 18650 බැටරි කෑලි 4ක්. මම බැටරි 4ක් දාලා තමයි power bank එක හදන්න බලන්න. ඔයාලට පේන මේ හැම එකකම වෝල්ටේජ් එක තියෙනවා. මම මුලින්ම බැටරිය සුද්ධ කරගන්න. මොකද නැත්තම් ඊයන් වලින් පාස්ස ගන්න බෑ. මේකට ඊයන් අල්ලන්නේ නැහැ. වයර් එක පාස්ස ගන්න. සමහර බැටරි වල ධන ඍණ පැත්ත සඳහන් කරලා තියෙනවා මේ විදිහට. ධන පැත්ත ඍණ පැත්ත. මේ වගේ රවුමට පොඩි රවුමක් තියෙන ධන පැත්ත, මේ විදිහට ලොකුවට තියෙන ඍණ පැත්ත. අපි මේක සමාන්තර විදිහට තමයි සම්බන්ධ කරගන්න ඕනේ. පැරලල් විදිහට. මොකද අපි වෝල්ටේජ් එක වැඩි කරගන්නේ අපි ඇම්පියර් එක විතරයි වැඩි කරගන්නේ. බැටරි 4 ඍණ පැත්ත එක පොලිමකටත් ධන පැත්ත එක පොලිමකටත් හිටන විදිහට මම මේ විදිහට තියලා සෙලෝ ටේප් එකක් ගහගන්නවා. එතකොට ඔයාලට වෝල්ටේජ් එක පරිම 5ක් වගේ තමයි ගන්න පුළුවන්. හැබැයි ඇම්පියර් 10000ක් ගන්න පුළුවන්. මොකද මේ එක බැටරිය මිලි ඇම්පියර් 2500ක්. 2500 බැටරි කෑලි 4ක් අපි මේකට සම්බන්ධ කරන නිසා මිලි ඇම්පියර් 10000ක පවර් බැංක් එකක් හදාගන්න පුළුවන්. බැටරිය දෙපැත්තරම මේ විදිහට ඊයන් තියාගෙන යනවා. එතකොට වයර් එක අපිට ලේසියෙන්ම පාස් කරන්න පුළුවන් බැටරියට. මම මේ විදිහට කළු වයර් එක බැටරියේ ඍණ පැත්තට සම්පූර්ණයෙන්ම සම්බන්ධ කරගෙන යනවා. පැරලල් විදිහට තමයි වයර් එක සම්බන්ධ කරගන්නේ. කොම ඍණ පැත්ත තමයි එකට සම්බන්ධ කරගන්නේ වයර් එකෙන්. ඊළඟ පැත්තත් රතු වයර් එකෙන් පාස් කරගෙන යන පිළිවෙලට.
මන්ද බැටරි පැක් එක හදාගෙන තියෙන්නේ මල්ටිමිටරම් මේක වෝල්ටේජ් එක චෙක් කරලා බලමු. වලට පේන වෝල්ටේජ් එක පෙන්නනවා 4.6ක් වගේ පෙන්න්න වෝල්ටේජ් එක. කියන මේ බැටරි පැක් එක චාර්ජ්ලා තියන සම්පූර්ණ චාර්ජ් නෑ. පොද ලීතියමයින් බැටරික ෆුල් චාර්ජුනම 4.2 4.5 අතර චාර්ජයනවා. අපි දැන් සැකිට් එකත් පාස්සකමු. මං ඊයන් ටිකක් සැකිට් එක තියාගන්න එතකොට බැටරි වයරද අපිට ලේසිම පාස්සගන්න පුළුවන් සැකිට් බෝඩ් එකට. පවබෑන් සැකිට් බෝඩ් එකට බැටරී රෙන පැත්ත මේ විදිර සම්බන්ධ කරගන්න. ලීතියම්මයින් බැට්‍රි පැක් එකේ දනවයරකම මේ විදිර පාස්ස ගන්න පවබෑන්ක් සැකිට් බෝඩ් එකට. දැන් පවබෑන්ක් සැකිට් බෝඩ් එක ඔන් කරගෙන බලමු වැඩ කරනවාද කියලා. පේනවා බටන් එක ප්‍රෙස් කරාම පවබෑන්ක් එක ඔන්නේ නවා. 174ක් තමයි බැටරි චාර්ජ් එක පෙන්වන්නේ. කියන්නේ 100%ක්ම චාර්ජ් නැහැ මේ පවබෑන්ක් එක. ලිතියම් අයන් බැටරි එක හතර ෆුල් චාර්ජ් වුණාම 100%ක්ම පෙන්වනවා. මොබයිල් ෆෝන් චාර්ජකට කනෙක්ට් කරන්නම් මේක චාර්ජ් වෙන විදිහ පෙන්වන්න. මයික්‍රෝ USB පොට් එකක් තමයි තියෙන්නේ මේකේ. ඔයාලට පේනවා ඩිස්ප්ලේ එක ඉන් කියලා පෙන්වනවා. ඒ කියන්නේ චාර්ජ් වෙනවා මේක. වෝල්ටේජ් එක ඉන්නෙද්දි උඩින් ඉන් කියලා පෙන්නනවා. මේ විදිහට චාර්ජ් වෙනවා බලා ගන්න පුළුවන්. දැන් අපි මේ ඩේට කෙබල් එක් ගහලා ෆෝන් එක චාර්ජ් කරගෙන බලමු. මම පළවෙනි USB පොට් එකට තමයි චාර්ජින් කේබල් එක කනෙක්ට් කරන්නේ. ඔයාලට පේනවා චාර්ජ් වෙනවා. මේ ෆෝන් එකේ බැටරිය 123යි තියෙන්නේ. චාර්ජ් වෙනවා පෙන්නනවා. ඒවගේ පවබෑන් සැකිට් බෝඩ් එක ඩිස්ප්ලේ එක දිහා බලන්න. ඒක පෙන්වනවා ඇම්පියර් එකයි 5 වෝල්ට් ඇම්පියර් එකයි අවුට්පුට් එක කියලා. 5.0 වෝල්ට් ඇම්පියර් එකයි අවුට්පුට් එක. ඔයාලා දෙවෙනි USB පොට් එකට ගහගත්තොත් ඇම්පියර් දෙකක අවුට්පුට් එකක් ගන්න පුළුවන්. මම දෙවෙනි USB පොට් එකට මේ විදිහට data cable එක කනෙක්ට් කරගන්නවා. ඔයාලට පේන එතකොට පෙන්නනවා
5.0 වෝල්ට් 2.1 ඇම්පියර් කියලා. දෙවෙනි පෝට් එකේ ඇම්පියර් දෙකක අවුට්පුට් එකක් ගන්න පුළුවන්. පවබැංක් සෝකිට් එකේ බට්න එක දෙපාර ප්‍රෙස් කරහම LED ලයිට් එක පත්තු වෙනවා. හදිසියකට වගේ පාවිච්චි කරන්න පුළුවන්. ආයි එක පාර ප්‍රෙස් කරාම ඒක ඔෆ් වෙනවා. ඉතින් මේ විදිහට තමයි පවබැංක් සර්කිට් එකකින් පවබැංක් එකක් හදාගන්නේ. අපි මේ වීඩියෝ එකෙන් බලමු මේකට ෆ්‍රේම් එකකුත් හදාගන්නේ කොහොමද කියලා. පවබෑංක එක බොක්ස කතාගන්න මේ අඟල අඟල් තුන මිනියම් බොක්ස් බාරක් පාවිච්චි කරනවා. ඒවගේ මේකෙන්ම කෑලි දෙකක් කපාගෙන යන තව දෙකක් විදල තියන්නේ මොකද ස්කරුවන දාලාමට ඔන්ලට කලවන්න දාන්න පුළුවන්. මිස්සරටත් මේ වගේ කෑල්ලක් හදාගෙන USB පොට්ටලට කට්ට කපලා තියන්නේ. ඩිස්පලේ එක මැද්දර බසන්න පුළුවන්. පැත්තෙන් සුවිච්ච එකක් දාන්න තව්වත් තියලා තියෙන්නේ. මට පොඩි සුවිච්ච ගන්න හොයාගන්න බැරි වුණා. අපි මේටික දාලා සෙට් කරගමු පවබෑංක එක හදාගමු පවබෑංක එක කේසින් එක. එක වයර්දකටිකත් දිගට පාස්ස ගන්නවා. මොකද එලියට ගන්න පුළුවන්. එතකොට වයර්දක සර්කිට් එක පාස්සන්න. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරන්න කියලා තිල්ලනවා. ඒ වගේම මේ වගේ වීඩියෝ එකක් තව කෙනෙක්ට බලන්න, මේ වීඩියෝ එක share කරන්න, ඒ වගේම comment කරන්න, like කරන්න කියලාත් මම ඉල්ලනවා හැමෝගෙම. මං ඇල්බිනියම් බොක්ස් බාරක යට කැල්ල සෙට් කරගෙන එක ඇන දෙක දාගන්න. එතකොට පුළුවන් බැටරි ලිතියම්මයින් බැටරි පැක්කේ උඩින් ඇතුළට දාගන්න. බැටරිය යට වදින හින්ද මම බබල් රැප් එකක් යටට දාගන්නවා බැටරිය හෙත්තු වෙන තැනට. මම ඩබල් ටේප් කෑලි දෙකක් දෙපැත්තෙන් අලවගන්න. එතකොට බැටරිය දෙපැත්තට යන එක නවතිනවා. බැටරිය ඇලිලම තියෙනවා දෙපැත්තේ. සුවිච්චකට කපාගත්ත තවගෙන් සුවිච්චක වයර්දක දාලා සුවිච්චකත් මේ විදිහට සෙට් කරගන්නවා ඇල්මිනියම් බොක්ස් බාරකට. මන්ද සුවිච්චක සෙට් කරන තියන්නේ ඇල්මිනියම් බොක්ස් බාරකට. මම පවබෑංක් සැකිට්ගේ ඔන්න ඔෆ් බට්න එක ප්‍රෙස් කරන තැනට එන ඊයන් ඩොඩ් එකට වයර්දක තියල පස්ස ගන්නවා. අපේ බැටරි පැක්කේ රින අයරගත්මං පවබෑංක් සැකිට්ටගේ බැටරී බෝල්ටේ ජින්පුට් කරන රින පැත්තර පාස ගන්න මේ විදිහට. යොගම දනවයරගත්මන් පාසගෙන තියන්නේ දැන් වලට පේනවා බඩ්න එක ප්‍රෙස් කරහම පවබෑංක් සැකිට්ට කොන්නේ නවා.
යගේ ඩබල් ප්‍රෙස් කරාම LED ලයිට් ඇත් පත් වෙනවා. ඒ වගේම එකපාරක් ප්‍රෙස් කරාම ඕෆ් වෙනවා. ඔන්න ඕෆ් කරගන්න පුළුවන් ස්විච් එකෙන්ම. මම මේකට ඩබල් ටේප් එකක් අලව ගන්නවා. මොකද ඩිස්ප්ලේ එකේ වයර් ලයින් එක ඇල්මිනියම් ෆ්‍රේම් එකේ ගෑවුණොත් ෂෝට් වෙන නින්දා. මොකද ඇල්මිනියම් වලින් කරන්ට් එක යනවා. මං සර්කිට් එකේ අනිත් තැන් ටික සෙලෝ ටේප් වලින් වහගන්නවා ඇල්මිනියම් බොඩි එකේ ගෑවෙන්නේ නැති වෙන්න. USB පෝට් වල වටේ තහඩුව ගෑවුනට කමන්නේ ඇල්මිනියම් බෝඩ් එකේ. මොකද ඒ ඔක්කොම රින ලයින් තියෙන්නේ. රින ලයින් තුන එකට ගෑවුනට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ පවර් බැංක් සර්කිට් එකට. මම පවර් බැංක් සර්කිට් එක මේ විදිහට සෙට් කරගන්නවා ඇල්මිනියම් බොක්ස් බාර් එකට. මම මේ විදිහට රෙජ් ෆෝම් කෑල්ලක් දාලා හිර කරගන්නවා. මොකද එතකොට USB පෝට් එක ඇතුලේ හිට මෙහෙට යන්නේ නැහැ. මොකද මේකට ඇන දාගන්න නැති හින්දා මේක එහෙම යන්නේ නැහැ. කට්ට කපලා තියෙන හින්දා බෑ ඇල්මිනියම් එක. මම මේකට මේ විදිහට ගම් නොදා මේ විදිහට හදාගන්නේ. මේක ඇතුළේ ඉඩ තියෙනවා තව බැටරි කෑලි දෙකක් දාගන්න. මට පස්සේ ඒ බැටරි කෑලි දෙකක් දාලා පවර් බැංක් එක මීට වඩා ඇම්පියර් ගාන වැඩි කරගන්න පුළුවන්. දැන් බැටරි කෑලි 4 ඉඳලා ඇම්පියර් 10000යි මේකේ ගාන මිලි ඇම්පියර්. තව බැටරි කෑලි දෙකක් දැම්මොත් මිලි ඇම්පියර් 5000ක පවර් බැංක් එකක් හදාගන්න පුළුවන්. ඔයාලට පේනවා පවර් බැංක් එක වැඩ කරනවා. මම මේ විදිහට පවර් බැංක් එක හදාගෙන ඉවර කරලා තින්නේ. යට පැත්තේ ඇම්පියර් දෙකක අවුට්පුට් එක ගන්න එකයි මයික්‍රෝ USB පොට් එකට විතරක් තවු දෙක තියලා අනිත් තවු එක වහගත්තා. දැන් අපි පවර් බැංක් එක හදාගෙන ඉවරයි. ඔයාලටත් මේ විදිහට පුළුවන් ගෙදරදී පවර් බැංක් එකක් හදාගන්න ලේසියෙන්ම. මම මයික්‍රෝ USB කේබල් එක කනෙක්ට් කරගෙන මේ විදිහට පවර් බැංක් එක charge කරලා පෙන්නන්න. මම දැන් පවර් බැංක් එකෙන් ෆෝන් එක charge කරලා පෙන්නන්න. මම කේබල් එක වෙන කොහෙටවත් ගහන්නේ නැහැ. පවර් බැංක් එකටම තමයි කේබල් එක කනෙක්ට් කරගන්නේ මේ විදිහට. දැන් මම ෆෝන් එකට කේබල් එක කනෙක්ට් කරගන්නවා. අපිට වෙන පවර් බැංක් එකක් තුනයි. ඒ වගේම ෆෝන් එක charge වෙනවා. ඔයාලටත් මේ වගේ පවර් බැංක් එකක් ගෙදරදී හදාගෙන මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ වීඩියෝ දිගටම බලන්න මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මගේ වීඩියෝ වලට like කරන්න, comment කරන්න. මේ වගේ වීඩියෝ තව කෙනෙක්ට බලන්න share කරන්න. මේ වගේ තවත් අලුත් වීඩියෝ ඉස්සරහට හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.